नमो तस्से भगवतो वरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो वरहतो सम्मा सम्बुद्धस्से नमो तस्से भगवतो वरहतो सम्मा सम्बुद्धस्से बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि पानातिपाता वेरमणि सिक्खापदं समादयामि अदिन्नादाना वेरमणि सिक्खापदं समादयामि कामेषु मिथ्याचारा वेरमणि सिक्खापदं समादयामि मुसावादा वेरमणि सिक्खापदं समादयामि पिसुना वाचा वेरमणि सिक्खापदं समादयामि हरुषा वाचा वेरमणि सिक्खापदं समादयामि संपप्पलापा वेरमणि सिक्खापदं समादयामि मिथ्याजीवा वेरमणि सिक्खापदं समादयामि හින්දුතුනි අප පසුගිය දිනෙහි කීවේ ద్వාර සංග්‍රහය. ඉගෙනගත්ත ద్వාර කියන්නේ මොනවටද? මේ ద్వාරයන්ගෙන් ඇතිවන්නා වූ සිත් කවරේද කියන එක තමයි අපිට විශේෂයෙන් දැනගන්නට තිබෙන්නේ. ඒ ద్వාරසය චක්කු සෝත ගාන ජීවහා කාය මන කියන ඒ चक्षुद्वार सोतद्वार घानद्वार जिह्वाद्वार कायद्वार मनोद्वार चक्षु आदि द्वारयो प्रसाद रूपमय मनोद्वारे कीवे भवांग संततिයට නැත්නම් ඒ ආවර්ජන සහිත වූ භවාංගයටයි මනෝද්වාරය කියන්නේ. චක්ෂුද්වාරික චක්ෂුස ద్వාරය වන්නේ ඒ ద్వාරෙහි ඇතිවන්නා වූ සිත් වලට ඒ ద్వාර කියන එක සිත් වලට ద్వාර වන අතර ඒ අරමුණු වලට ద్వාර වෙනවා. කියන්නේ අරමුණුගෙන ඇතිවන්නා වූ සිත් උපදින්නට හැකියාවක් නැත්නම් පුළුවන් කමක් ඇතිවන්නේ නැහැ. ඒ ద్వාරය නැත්නම් චක්සු ద్వාරේ කියන ඇස නැත්නම් ඇස ඇසුරු කොට උපදන චක්කු විඥානසිත ඊළඟට ඒ චක්කු විඥාණයෙන් දැනගත්ත රූපාරම්මණය පිළිගැනීම, තීරණය කිරීම, ව්‍යවස්ථාපන කිරීම, එහි රස ජවනයන්ගෙන් විඳීම කියන මේවා එකක්වත් සිදුවන්නට බෑ. ඒ නිසායි ඇස ద్వාරයක් කියන්නේ. මේ විදිහටමයි සෝත ගාන ජීවහා කාය කියන ඒවා ප්‍රසාද රූප. ඒ ප්‍රසාදයෝ පිළිවෙලින් රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ කියන මේ අරමුණු වලට ద్వාර වන අතර ඒ අරමුණුගෙන පහළවන්නා වූ සිත් වලට ద్వාර. ඒ නිසා ඒ අරමුණු ద్వාරිකයි කියලා එහෙම අරමුණු පිළිබඳව කියනවාට වඩා ద్వාරික වශයෙන් දක්වන්නට තිබෙන්නේ සිත්. ඒ නිසායි මේ චක්සුද්්වාරික සිත්, සෝතද්්වාරික සිත්, ධානද්්වාරික සිත්, ජීවහද්්වාරික සිත්, කායද්්වාරික සිත් කියලා ඒ විදිහට ద్వාරික වශයෙන් සිත් දක්වා තිබෙනවා. ඉතින් චක්සුද්්වාරික සිත් 46යි කියලා අප ඉගෙන දැනගත්තා. පංචද්වාරා වජ්ජන සිතත්, චක්කු විඥාන සිත් දෙකත්, සම්පටිච්ඡන සිත් දෙකත්, සම්පීරණ සිත් තුනත්, වොත්තපන සිතත්, කාම ජවන් 29ත්, තදාරම්මන සිත් වශයෙන් 11ක් තිබෙනවා. 11න්
සම්පීර්ණ කලින් කියන ස්ථී නිසා ඉතිරි 8ක්. එහෙම ගත්තම කොම 46ක් වෙනවා. තදාරමණ කෘත්‍යවත් සිත් තිබෙනවා 11ක්. තදාරමණ කෘත්‍යය කියන ඒ ජවනින්ගත් අරමුණෙහි එල්බගෙන පවත්නා ඒ කෘත්‍යය සිදු කරන සිත් තිබෙනවා 11ක්. එයින් සම්පීර්ණ සිත් තුන සම්පීර්ණ කෘත්‍යය කරන සිත් වශයෙන් කලින් ගත් නිසා නැවත ගත්තොත් සිත් ගණන වැඩි වෙනවා. ඒ නිසා එය අඩු කොට 8ක් ගත්තා. මහා විපාක 8 තදාරම්මන කෘත්‍යය කරයි. එහෙමයි මේ 46 දක්වන්නේ චක්සුද්්වාරික සිත් වශයෙන්. සෝතද්්වාරික සිද්ද 46ක් තිබෙනවා. චක්කු විඥාන සිත් දෙක වෙනුවට සෝත විඥාන සිත් දෙක ගැනීමයි එතනදි කරන්නේ. ගානද්්වාරික සිද්ද 46ක් තිබෙනවා. එතනදීද අනිත් සිත් වලට වඩා විශේෂයක් කරන්නේ ගාන විඥාන සිත් දෙක. ජීවහාද්්වාරික සිත් 46 දක්වන්නේ ජීවහා විඥාන සිත් දෙකක් ගෙන. කායද්්වාරික සිත් 46 දක්වන්නේ කාය විඥාන සිත් දෙක ගෙන. අනිත් ඒවායේ වෙනසක් නැහැ. පංචද්වාරා වජ්ජනේ සම්පටිච්ඡන සම්තිරණ වොත්තපන ජවන අදාරම්මන කියන ඒ සිත්වල ඒ ద్వාරයන් පිළිබඳ වෙනස් වන්නේ ඒ ගණන එසේමයි. වෙනස වන්නේ චක්කු විඥාන සිත් දෙක ඒ චක්කු විඥාන සිත් දෙක චක්සු ద్వාරයටම විශේෂයි. ඒ සිත් දෙක වෙන කිසිදු ద్వාරයක ලැබෙන්නේ නැහැ. සෝත විඥාන සිත් දෙක සෝත විඥානයේ සෝත ద్వාරයෙහිම ලැබෙන සිත් දෙකක්. වෙන ద్వාරයක ඒ සිත් ලැබෙන්නේ නැහැ. ගාහන විඥාන සිත් දෙක ගාහන ద్వාරයකවයි ලැබෙන්නේ. වෙන ద్వාරිකව ලැබෙන්නේ නැහැ. ජීවහා විඥාන සිත් දෙක ජීවහා ద్వාරිකවමයි ලැබෙන්නේ. වෙන ద్వාරයක ලැබෙන්නේ නැහැ. කාය ద్వාරික සිත් දෙක කාය ద్వාරයෙහිමයි ලැබෙන්නේ. වෙන ద్వාරයක ලැබෙන්නේ නැහැ. එහෙම නෙවෙයි පංචද්වාරා වජ්ජනය. පංචද්වාරා වජ්ජනය දොරටු පහින්ම ලැබෙනවා. ద్వාර පහින්ම. ඒ නිසානේ මේ නම දීලා තිබෙන්නේ පංචද්වාරා වජ්ජන කියලා. සම්පටිච්ඡනයත් එහෙමයි දොරටු ඒ ద్వාර පහින්ම ලැබෙනවා. සම්පීර්ණ කෘත්‍යයෙන් නම් ලැබෙන්නේ ద్వාර පහින්. නමුත් තදාරමන කෘත්‍යය මනෝද්වාරයට ලැබෙන නිසා ద్వාර සහේ විදිහට. ඒ විදිහට ඒ සිත් පිළිබඳව කියනවා ඒ චක්සුද්්වාරිකාදී වශයෙන් මේ පංචද්වාරික සිත් ඒ ద్వාරෙහි වෙන වෙනම ගත්කල 46යි. ඒ ద్వාරයන්හි ලැබෙන සිත් සියල්ලම ගත්වේ නැවත නොගැනීම වශයෙන් ගෙන ගණන් කළ කල්හි ලැබෙන්නේ 54යි. ඒ 54 තමයි කාමාවචර සිත් 54 කියන්නේ. මේ තේරුම් ගත යුතු තිබෙන්නේ කුමක්ද? කාමාවචර සිත් 54 හැර අන් කිසිදු සිතක් මේ පංචද්වාරිකව ලැබෙන්නේ නැති. ඒකයි තේරුම් ගන්නට ඕන. කාමාවචර සිත් 54 මිස වෙන සිත් කිසිවක් පංචද්වාරෙහි ලැබෙන්නේ නැහැ. පංචද්වාරිකව ලැබෙන්නේ කාමාවචර සිත් 54 පමණයි. ඒකයි තේරුම් ගන්නට තියෙන්නේ. ඒතකොට චක්සුද්්වාරිකව ලැබෙන සිත් මේ 46 ඉක්මවන්නේ නැහැ. ඒ 46 පමණයි ලැබෙන්නේ චක්සුද්්වාරික. ඒ කියන්නේ එක චක්සුද්්වාරික චිත්ත වීතියක ඔය සිත් 46ම ලැබෙනව නෙවෙයි. අපි දන්නවනේ ජවන් සිත්ව තියෙනවා 29ක්. ඒ ජවන් සිත් 29 අතුරෙන් එකවරකදී ලැබෙන්නේ එක සිතක්. ජවන කෘත්‍යය සිදු කරමින්. ඒ නිසා ඒ 46 හයෙන්ම තමයි උදුරන්නට තිබෙන්නේ. ඒ සිත් මේ ద్వාරෙහි ලැබෙන චක්සුද්්වාරෙහි ලැබෙන සෝතද්්වාරෙහි ලැබෙන සිත් ගණන දක්වන්නට තිබෙන්නේ මේ 46යිමයි. ඊට වැඩි එකක් නැහැ. අනේ විදියට ගන්නට. ඊළඟට එනවා මනෝද්වාරික සිත්. මනෝද්වාරයේ කියන එක ඒ ద్వාරය අරමුණු ගැන සලකන විට චක්සුද්්වාරයේ වගේ පොඩි ద్వාරයක් නෙවෙයි. අපිට නම් හිතෙන්නේ චක්සුද්්වාරයේ මහා විශාල ద్వාරයක් කියලානේ. මොකද මුළු ලෝකෙම බලතයි කියන්නේ. මේ ඇහැට පේනවනේ බලන තැන් විශාල දේවල් හැම තැනම පැතර තිබෙන දේවල්
ඒ නිසා නමුත් ඊට වඩා විශාල ద్వාරයක් තමයි මනෝද්වාරය. චක්සුද්වාරයේ කොයිතරම් ප්‍රබල එකක් වුවත් එයින් ගත හැක්කේ ඒට ලැබෙන්නේ එක අරමුණයි. ඒ කුමක්ද? රූපාරම්මන. රූපාරම්මන හැර රූපාරම්මනයයි කියන ඒ අරමුණ හැර අන් කිසිදු අරමුණක් ගැනීමේ ශක්තියක් ඒ චක්සුද්වාරයට නැහැ. ඒ වගේම චක්සුද්වාරික සිත්වලට නැහැ. චක්සුද්වාරික ලැබෙන සිත්වලට ඒ රූපාරම්මණය විතරයි අරමුණු කළ හැක්කේ. ධම්ම අවස්ථාවකදී යම් සිතක් උපදින්නේ චක්සුද්වාරිකව නම් ඒ සිතින් අරමුණු කරන්නේ රූපාරම්මණය විතරයි. ඉන් පිටත්තර කිසිවක් අරමුණු කිරීමේ බලයක් ශක්තියක් ඒ සිතට ඒ අවස්ථාවේදී නැහැ. ඒ වගේමයි සෝතද්වාරිකව සිතක් ලැබෙන්නේ. ඒ ශබ්දාරම්මණය ගැනයි පහළවන්නේ. ඒ ශබ්දය අරමුණු කරනවා හැර වෙන දෙයක් කරන්නට බෑ ඒ සිත. අරමුණ ශබ්දය. ශබ්දාරම්මණයෙහි එල්බගෙනයි හටගන්නේ. අනේ විදිහට ගහනද්වාරෙහි ගන්ධය. ගන්ධය කියන විට සුවඳක් හෝ දුගඳක් හෝ කියන ඒ කවර හෝ ගන්ධයක්. ගන්ධ කියන වචනය සාමාන්‍යයෙන් ගඳයි කියන විට දුර්ගන්ධයටයි පුරුදු වෙලා තිබෙන්නේ මිනිසුන් කියන්නේ. නමුත් ඒ ගන්ධ කියන එක කොයි ගන්ධයකටත් පොදු වචනයක්. ඉතින් ඒ නිසා ඒ මිහිරි එකකට සුවඳයි කියනවා. අමිහිරි එකකට දුගන්ධයි කියනවා. දුර්ගන්ධයයි කියනවා. සුගන්ධයයි කියනවා. මේ සුගන්ධ දුර්ගන්ධ වශයෙන් පවත්නා කවරක් ඔය ගන්ධය. ඒ ගන්ධය ආග්‍රහණය ක්‍රීම් වශයෙන් උපදනාසිත තමයි ගහන විඥාන. ඒ ගහනද්වාරිකව ලැබෙන සිත් වලින් කරන්නේ ඒ අවස්ථාවේදී ඒ ගන්ධය අරමුණු කරමින් පැවැත්ම. ඒ ගන්ධය අරමුණු කරමින් ඒ සිත උපදින. මේ කෘත්‍යයන් තමන් අයත් කෘත්‍යයන් සිදු කරමින්. ජීවහද්වාරික සිත් වලින් කරන්නේ ඒ රසය අරමුණු කරමින් ඇතිවීමයි ජීවහද්වාරික සිත් වල ස්වභාවය. ජීවද්වාරයේ ගැටෙන්නේ රසය. ඒ රසය පිත්ත රස, කටුක රස, අඹුල් රස, ලුණු රස, මිහිරි රස ආදී ඒ රස තිබෙනවා. ඒ රස කවරක් හෝ අරමුණු කොට උපදින්නේ ඒ ජීවහද්වාරික සිත්. ඉතින් ඒ රසය අරමුණු කිරීම මිස ජීවහද්වාරිකව ලැබෙන ඒ සිත් වලින් වෙන දෙයක් කරන්නට බැහැ අවස්ථාවක්. ඒ රසය අරමුණු කොට පවතින. කායද්වාරික සිත් වලින් අරමුණු කරන්නේ ඒ කයෙහි ගැටෙන පොට්ටබ්බ. ඒක බාහිර පොට්ටබ්බ රූපත් ඇඟේ හැටෙන. අභ්‍යන්තර ඇතිවන පොට්ටබ්බ රූපත් තිබෙනවා. අභ්‍යන්තරේ සමහර තැන් වල අපිට රිදීම ආදී හටගන්න නේ. අසුවල් තැන රිදෙනවා ආදි වශයෙන් කියන්නේ. හිසේ කැක්කුමයි කියන්නේ. එහෙම අවස්ථාවලදී ඒ පොට්ටබ්බේ තමයි වදින්නේ. පොට්ටබ්බ අනිෂ්ට පොට්ටබ්බය. ඒ පොට්ටබ්බය කාය ප්‍රසාදෙහි ගැටෙන්නේ. ඒ කාය ප්‍රසාදෙහි ගැටුණු ඒ පොට්ටබ්බ රූපේ එල්බගෙන පොට්ටබ්බාරම්මනේ එල්බගෙන පංචද්වාරා වජ්ජනය, කාය විඥානය, සම්පටිච්ඡනය, සම්තීරණය, වොත්තපනය, ගවණය, තදාරම්මන කියන මේ විදිහට ඒ සිත උපදින. අරමුණ කුමක්ද? පොට්ටබ්බාරම්මන. ඉතින් මේ පොට්ටබ්බාරම්මනේ එකවරකට පොට්ටබ්බාරම්මන වශයෙන් ලැබෙන්නේ එක්කොත් පඨවි ධාතු. එහෙම නැත්නම් තේජෝ ධාතු. එහෙම නැත්නම් වායෝ ධාතු. ඔය තුනෙන් එකක් තමයි පොට්ටබ්බාරම්මනේ වන්නේ මේ අවස්ථාවේ. ඒ භූත රූප තුනකුයි පොට්ටබ්බාරම්මනේ වන්නේ. පඨවි, තේජෝ, වායෝ. ඒක බාහිර දෙයක් ඇඟේ ඇති ඒ පොට්ටබ්බාරම්මනයක් ලැබෙන්නට පුළුවන් ඒ කායද්්වාරයට. මේක අභ්‍යන්තරිකවම ඇතිවන ඒ බන්ධක් විය හැකියි. ඒ පොට්ටබ්බාරම්මණය පිළිබඳ තත්. ඊළඟට ඒ පොට්ටබ්බාරම්මණය ගැන හටගන්නේ කායද්්වාරික සිත්. ඒ 46. ඊළඟට මනෝද්වාරික සිත් වශයෙන් මනෝද්වාරික සිත් 67යි. මනෝද්වාරයේ ඒ මනෝද්වාරික සිත් වල ආරම්භය පටන් ගන්න කොතැනදීද? මනෝද්වාරා වජ්ජනී. මේ මනෝද්වාරා වජ්ජනයක් නොවන්නට මනෝද්වාරික අරමුණක් ගන්නට මනෝද්වාරිකව ලැබෙන අරමුණක් ගැනීමට පුළුවන් කමක් නැහැ. මනෝද්වාරා වජ්ජනේ නැත්නම්
මනෝද්වාරා වජ්ජනේ නූපන්නොත් සිදුවන්නේ කුමක්ද? භවාංගයම පැවැත්ගෙන යාම. ඒ භවාංගය නවත්වලා අලුත් අරමුණක් ලබා දීම මේ මනෝද්වාරයෙන් ගනු ලබන අරමුණකට එල්ල කිරීම, යොමු කිරීම කරන්නේ මනෝද්වාරා වජ්ජය. ඉතින් මනෝද්වාරා වජ්ජනේ උපන්නේ නැත්නම්, ඇතිුනේ නැත්නම් මනෝද්වාරිකව උපදනා සිත් ඇතිවන්නේ නැහැ. ඒකට මනෝද්වාරික සිත් උපදින්නට මනෝද්වාරා වජ්ජනේ ඇතිවන්නට ඕනේ. ඉතින් මේ මනෝද්වාරා වජ්ජනේට පසුව උපදින්නේ ජවන්. ජවන් සිත්. ඊළඟට උපදිනවා තදාරම්. අනේ එහෙම මේ මනෝද්වාරා වජ්ජන, ජවන, තදාරම්. පංචද්වාරයට වඩා ලොකු වෙනසක් තිබෙනවා එතන. මනෝද්වාරා වජ්ජනයට අනුතුරුව උපදනා ජවන් 55ක්ම තිබෙනවා. දැන් පංචද්වාරිකව ලැබෙන්නේ ජවන් 29. ඒ කාම ජවන්. මනෝද්වාරේ කාම ජවනුත් උපදිනවා. රූපාවචර, අරූපාවචර, ලෝකෝත්තර වශයෙන් දැක්වෙන ඒ අර්පණා ජවනුත් උපදිනවා. එතකොට ಜಾති දෙකේ මේ වර්ග දෙකේම ජවන් ලැබෙනවා. කාම ජවන්, අර්පණා ජවන්. එනිසා ජවන් සියල්ලම ලැබෙනවා මනෝද්වාරිකව. ජවන් 55යි කියන්නේ ජවන් සිත් 55යි. තදාරම්මන කෘත්‍යය ලැබෙනවා මනෝද්වාරෙහි. හැම විටම නෙවෙයි. ඒ මනෝද්වාරික ලැබෙන චිත්ත වීතිවල තදාරම්මන ලැබෙන්නේ ඒ කාම ජවන් ලැබෙන සිත්වල, චිත්ත වීතිවල. ඒ මනෝද්වාරෙහි ලැබෙන බැවින් තදාරම්මන 11ක් මනෝද්වාරික සිත් වලට ඇතුළු වෙනවා. එවිට මනෝද්වාරිකව ලැබෙන සිත් සියල්ල 67යි වෙන්නේ. මනෝද්වාරා වජ්ජන සිත. ජවන් සිත් 55. තදාරම්මන සිත් 11. එහෙම ගන්නට. ඒ ඊළඟට දැනගත යුතුව තිබෙන්නේ ඒකද්වාරික සිත්, පංචද්වාරික සිත්, චද්වාරික සිත්, වර එක චද්වාරිකද වන, වර එක ద్వාර විමුක්තද වන සිත්, ඒකාන්තයෙන් ద్వාර විමුක්ත සිත් කියලා එහෙම සිත් පිළිබඳව තිබෙනවා දැනගත යුතු විශේෂයක්. දැන් ద్వාරයෙන් ద్వාර විමුක්තව ලැබෙන සිත් කියන විට ద్వාර විමුක්තයි කීවේ චක්කු සෝත ඝාන જીවහා කාය මන කියන මේ ద్వාර සය අතුරෙන් එකද ద్వාරයකටවත් අයත් නොවන සිත් කොටසක් තිබෙනවා. ඒවාටයි කියන්නේ ద్వාර විමුක්ත කියලා. ඒ ద్వාර විමුක්ත සිත් දැනගැනීමට තිබෙන ලෙහෙසිම විදිය තමයි ඒ සිත් ඇතිවන විට ආවර්ජනයක උපකාරය අවශ්‍ය වන්නේ නැහැ. ద్వාර විමුක්ත සිත්. දැන් අප දන්නවා අප ප්‍රතිසන්දි සිත ගැන කතා කළා. ඒ ප්‍රතිසන්දි සිත කාහට ලැබුණා? කොහේ ලැබුණා? ලැබෙන්නේ ඊට పూర్ව භවයේ චුතියට අනුතුරු. චුතිසිත ඊළඟට ප්‍රතිසන්දිසිත. ඒ ප්‍රතිසන්දිය ලැබෙන්නේ කවර තැනක වුණා. ඊටා ස්ථාන වශයෙන් ගත් කල මෙහි සිට 70ක්ම කෝටි ගණනක් ඈත තැනක ගන්නා ප්‍රතිසන්දියක් වුණා. සිතට එහෙම කාලයක් ගතවන්නේ නැහැ. චුතියට අනුතුරුව එතන ප්‍රතිසන්දි ගැනීමට. හරියට අපට එක සිතකට පස්සේ ඊළඟ සිත උපදිනවා වගේ. චුතියට අනුතුරුව ප්‍රතිසන්දි සිත ලැබෙනවා. ඒ ප්‍රතිසන්දි සිත ලැබෙන්නේ චුතියට කලින් හටගත්ත මරණාසන්න චිත්ත වීතියේ ජවන් සිත් වලින් ගනු ලැබූ අරමුණෙහි එල්බගෙන. මේ අරමුණු අප දැනගෙන තිබෙනවා සාමාන්‍යයෙන්. මේ කර්මය, කර්ම නිමිත්තය, ගති නිමිත්තය.
ඒ කර්ම නිමිති ගති නිමිති කියන මේ තුන අතුරෙන් යම් කිසිවක් රූපාරම්මන, ශබ්දාරම්මන, ගන්ධාරම්මන, රසාරම්මන, පොට්ටබ්බාරම්මන, ධම්මාරම්මන කියන මේ ආරම්මන භේදය අනුව යම් කිසි අරමුණක් මරණාසන්න අවස්ථාවේදී විපාක දෙන්නට එළඹ සිටින කර්මය නිසා ඒ පුද්ගලයාට අරමුණු වීම වශයෙන් ඉදිරිපත් වෙනවා. ඒකට හේතුව තමාට විපාක දෙන්නට ඉදිරිපත් වූ කර්මය. ඒ කර්මයට අනුවයි ඒ නිමිතියින් නැත්තම් ඒ අරමුණු පහළවන්නේ. අනේ ඒ අරමුණු ඉතින් දක්වන්නට තිබෙන්නේ එක්ක රූපයක්, එහෙම නැත්තම් ශබ්දයක්, ගන්ධයක්, රසයක්, පොට්ටබ්බයක්. ඒ නැත්නම් ධම්මාරම්මණයක්. ඒ ධම්මාරම්මණයක් කියනකොට එය දැන් කර්මයක් වුණොත් කර්මයක් නම් අරමුණ වශයෙන් සිහිවන්නේ. ඒක ධම්මාරම්මණය. ඒ මොකද කර්මය කියන්නේ නාම ධර්මයක්, චේතනා ප්‍රධාන කොට ඇති දෙයක් නේ. ඒක ධම්මාරම්මණය. ප්‍රඥප්තියක් නම් අරමුණු වන්නේ දැන් සමහරු සිටිනවා ධ්‍යාන උපදවාගෙන ධ්‍යානයෙන් නොපිරිහි සිට කලුරියක. ඒ ධ්‍යානයෙන් නොපිරිහුණු තැනැත්තෙකුට Taman මිය යන අවස්ථාවේදී ඉදිරිපත් වන්නේ විපාක දීමට තමා උපදවාගෙන තිබෙන ඒ නොපිරිහුණු ධ්‍යානය. ඒ නොපිරිහුණු ධ්‍යානය තමයි ඊළඟ භවය ගෙන දෙන්නේ. ඒ ගෙන දීමේ කර්මය වන්නේ එයයි. ඒ කර්මය නිසා මරණාසන්න ජවනයන්ට අරමුණු වන්නේ ඒ කර්මය නැත්නම් ඒ ධ්‍යානය උපදවා ගැනීමට යොදාගත් කසිනාදී නිමිත්තක් කර්ම නිමිත්ත හැටියට. ඉතින් මේ කර්ම නිමිත්ත රූපයක් නෙවෙයි. ඒ කර්ම නිමිත්ත ඒ සමහර විටක ප්‍රඥප්තියක්. දැන් ධ්‍යානලාභීන්ට ප්‍රඥප්තියක් වань. කසිනාදී ප්‍රඥප්ති කියලා කියන්නේ පඨවි කසිනේ, ආපෝ කසිනේ, තේජෝ කසිනේ, වායෝ කසිනේ, නීල කසිනේ, පීත කසිනේ, ලෝහිත කසිනේ, ඕදාත කසිනේ කියන ඒ විදිහේ එක. තවත් කෙනෙකුට දැන් ඔය ආකාසානංචායතනාදී ධ්‍යාන උපදවාගෙන සිටිනවා නම් එතනත් සමහරෙකුට තිබෙනවා ප්‍රඥප්ති ආරම්භ වෙනවා. ආකාස අංචායතනෙහිදී ප්‍රඥප්ති ආරම්භ වන්නේ. ඒ විඥානංචායතනයේට ආරම්භ වන්නේ පරමාර්ථයක්, සිතක් ආරම්භ වන්නේ. ඒ ආරම්භ වශයෙන්. එතකොට කර්ම නිමිත්ත වශයෙන් එතන සිතක් ලැබෙනවා. මෙන්න මේ විදිහට ඒ සමහරෙකුට කර්ම නිමිත්ත ආරම්භ. ඒ සමහර අවස්ථාවකදී කර්මයේම ආරම්භ. තවත් අවස්ථාවකදී ගති නිමිත්ත කියන්නේ මෙරි උපදින්නේ යම් තැනක නම් ඒ තැන පිළිබඳ වූ යමක්. ඒ තැනට හරියට හීනයකින් පෙනෙනා වගේ Tamange සිතට වැටෙනවා. අන්න සමහර ඒවා තිබෙනවා ඇසටම පෙනෙනවා. ඇස කන දිව නැහැය ශරීරය කියන ඒ ద్వාරිකවද උපදනා මරණාසන්න චිත්ත වීති තිබෙනවා. එහෙම මරණාසන්න චිත්ත වීතියක් ලැබෙනවා නම් චක්සුද්්වාරික මරණාසන්න චිත්ත වීතියක් ලැබෙතොත් එවිට රූපාරම්මණයකුයි අරමුණ වශයෙන් ලැබෙනවා. ඉතින් රූපාරම්මණය වෙන විට එය එක්ක කර්ම නිමිත්ත වෙන්නට ඕන. එහෙම නැත්නම් ඒක ගති නිමිත්ත වෙන්නට ඕන. ඒක කර්මය වෙන්නට බෑනේ. කර්මය කියන්නේ රූපයක් නෙවෙයි. ඒ විදිහට. ඉතින් ශබ්දයක් අරමුණු වෙන්නට පුළුවන්. ඒ ශබ්දයේද එක්ක කර්ම නිමිත්තක් වෙන්නට ඕනේ. එහෙම නැත්නම් ගති නිමිත්තක්. ශබ්දය කියන්නේ කර්මයක් නෙවෙයි. අනේ මේ විදිහට තේරුම් ගන්න ඕනේ. ඉතින් ඒ කොහොම හරි එහෙම මරණාසන්න අවස්ථාවේදී විපාක දීමට එළඹ සිටින ඒ කර්මය නිසා ඉදිරිපත් වන ඕ කර්මයම සිහිවීම එහෙම නැත්නම් කර්ම නිමිත්ත වැටහීම එහෙම නැත්නම් ගති නිමිත්ත තේරීම මේ කියන තුන අතුරෙන් යම් කිසිවකුයි මරණාසන්න ජවනයන්ගේ ආරම්භ වන මරණාසන්න ජවනයන්ට පස්සේ චුතිසිත ඇතිවන චුතිසිතෙන් කරන්නේ මේ භවය අවසන් කිරීම මේ භවය අවසන් මේ භවයේ පටන් ගන්න ප්‍රතිසන්දිය මේ භවයේ අවසානයේ චුතිය. එතකොට පටන් ගන්න වශයෙන් ඇතිවුනේ යම් සිතක් නම් අවසානයේ වශයෙන් ඇතිවන්නේද ඒ සිත. ඒ සිත අවස්ථා වශයෙන් තියෙන අභේදයක්. එකක් මේ අලුත් භවයක් ලබා දීම වශයෙන් හටගත්තේ.
ඒ අන්තිමට උපදින්නේ ඒ භවය අවසන් කිරීම වශයෙන්. ඒ නිසා මුල් සිතට මුලින්ම හටගත්ත සිතට පටිසන්ධිය කියන නම දෙනවා. මේ භව දෙක සම්බන්ධ කිරීම වශයෙන් ගිය භවය හා මේ භවය පිළිබඳ සම්බන්ධයක් ඇති කිරීම. සම්බන්ධය කියන්නේ ඒ භවයෙන් ගිලිහි නැවතුනේ නැහැ. මේ කර්ම හේතුවෙන් නැවත භවයක ප්‍රතිසන්දියක් ලැබුවා. භවයක පහළ වීමක් වුණා. ඒ පහළ වීම වශයෙන් හට ගන්නා වූ මුල් සිතට ඒ ප්‍රතිසන්දි සිතේ කීවෙයින් කෙරෙන කෘත්‍ය සලකයි. ඊළඟට නර භවාංග සිත. ඒ ප්‍රතිසන්දි වශයෙන් හටගත් සිත චිත්තක්ෂණයයි පවතින්නේ. උපාදටිති භංග කියන කුඩාක්ෂණ තුනකින් යුක්ත වූ කාලයක් වූ චිත්තක්ෂණයක් පැවත නැති වුණාම ඒ සිතම ඒ ප්‍රතිසන්දි වශයෙන් උපන් විපාක සිත නැවතත් උපදිනවා ඇති වෙනවා නැති වෙනවා ඔය විදිහට පරම්පරාව. ඒකටයි භවාංග සිත. එතකොට මේ භවාංග සිතෙන් කරන්නේ කුමක්ද? ප්‍රතිසන්දිෙහිදී හටගන් වූ මේ භවය නොසින්දෙන පරිදි පවත්වාගෙන යන. ඒ භවාංග සිතෙන් මේ උපකාරය කෙරේ. ඒ වැඩින් කෙරේ. ඊළඟට මේ පැවතගෙන යන භවය අවසාන වන්නේ ඒ ප්‍රතිසන්දියේදී හටගෙන භවාංග වශයෙන් පැවතගෙන ගිය ඒ සිත චුති වශයෙන් ඉපද නැති වෙනවා. අනේ චුති සිතේ අරමුණයි භවාංග සිතේ අරමුණයි ප්‍රතිසන්දි සිතේ අරමුණ. පිළිවෙලින් කියනවා නම් ප්‍රතිසන්දි සිතේ අරමුණ. ඒ මේ භවය පිළිබඳ මුල් සිතේ අරමුණ. ඊළඟට ඊට අනතුරුව ලැබෙන භවාංග සිත්වල අරමුණ. අන්තිමට චුති වශයෙන් ලැබෙන සිතේ අරමුණ. කිසිදු වෙනසක් නැහැ. එකම අරමුණක ඉබගෙනයි ඒ අවස්ථා තුනේදී මේ විපාක සිත පවතී. ඒ චුති සිතෙන් මේ භවය අවසන් වන විටම ඊළඟ භවයේ ආරම්භය වෙනවා පටිසන්ධිය වීම. ඒ පටිසන්ධි සිතෙන් ගන්නේ කුමන අරමුණක්ද? අර මරණාසන්න ජවනයන්ගෙන් ගත්ත කර්මය හෝ කර්ම නිමිත්ත හෝ ගත නිමිත්ත. ඒ නිසා මේ චුතිසිතේ කියන්නේ මේ භවයේ චුතිසිතේ ඊළඟට හට ගන්නා වූ භව ප්‍රතිසන්දිසිතේ ගනු ලබන ආරම්මණයන්ගේ වශයෙන් සමානකමක් නැහැ. බොහෝ දෙනා වරද්දවන තැනක්. වරද්දවන තැනක් චුතියෙන් ගත්ත අරමුණේ යෙලිවගෙනයි ප්‍රතිසන්දිය ඇතිවන්නේ කියලා එහෙම කියනවා. නෑ මොකද මේ භවයේදී විපාක දීමට එළඹ සිටින කර්මය ගිය જાතියේ මරණාසන්න අවස්ථාවේදී විපාක දීමට එළඹ සිටි කර්මයම නෙවෙයි. මේ ඒ නිසා තමයි දැන් කෙනෙක් මිනිසෙකුව ඉපදිලා ඇතන් විටක ඊළඟ භවයේදී නිරිසතෙකු වෙනවා. නිරෙහි උපදිනවා. දැන් චුතිසිතට අනුව නම් ප්‍රතිසන්දිය ලැබෙන්නේ චුතිය මේ භවයේ ප්‍රතිසන්දිගෙන ජීවත් වූ කෙනෙකුගේ චුතිය ඒ චුති වශයෙන් සලකන විට අකුසල විපාකයක් නෙවෙයි කුසල විපාකයක් ඒ ප්‍රතිසන්දිසිත වශයෙන් හටගත්තේ එමයි චුති වශයෙන් හටගන්නේ. ඒ චුති වශයෙන් හටගන්නා වූ ඒ සිතින් ගන්නා අරමුණේ යෙල්බගෙන ඊළඟ ප්‍රතිසන්දිය වෙනවයි කියතොත් එහෙනම් කියන්නට තිබෙන්නේ කෙනෙක් කවදාවත් දුගතියකට යන එකක් නෑ සුගතියෙහි සිටින කෙනෙක්. ඒ වගේම දුගතියෙහි සිටින කෙනෙකුට කවදාවත් සුගතියට එන්නටත් බෑ. එහෙම නෙවෙයි. ඒ කරන ලද කර්මයන් අතුරෙන් යම් කිසිවක් වී විපාක දීමට එළඹ සිටින. ඒ නිසා ඇතන් විටක දුර්ගතියෙහි ඉපද සිටින අය ඒ හොඳ කර්මයක් මරණාසන්න අවස්ථාවේදී විපාක දීමට එළඹ සිටීමේ හේතුවෙන් සුගතිගාමී වෙනවා. ඒ වගේම සුගතියෙහි ඉපද සිටින කෙනෙක් තමා මේ જાතියෙහිදී හෝ මීට పూర్ව જાතියකදී හෝ කරන ලද අකුසල කර්මයක් විපාක දීමට එළඹ සිටි කල්හි මේ මරණාසන්න අවස්ථාවේදී ඉදිරිපත් වූ කල්හි සුගතියෙහි සිටින තැනැත්තා ඊළඟ භවය දුර්ගතියෙහි ලබනවා. එහෙම වෙනවා. අනේ දැන් ඒ විදිහට චුතියට අනතුරුව ප්‍රතිසන්දිසිත ලැබෙන්නේ
චුතියෙන් ගත්ත අරමුණේ එල්බගෙන නෙවෙයි. මරණාසන්න ජවනයන්ගෙන් ගත්ත අරමුණේ එල්බගෙන. ඒ අරමුණේ එල්බගෙන ප්‍රතිසන්දිසිත ඇති වෙන්නට කලින් වෙනත් අරමුණක එල්බගත් චුතිසිතක් තියෙනවා. ඒකක් ඇති වෙනව නැති වෙලා ඒක නැති වෙන්නේ. ඊ ළඟට ඇති වෙන ප්‍රතිසන්දිසිත ආවර්ජනයක උපකාරයක් නැතිව අර මරණාසන්න ජවනයන්ගෙන් ගත්ත අරමුණෙහි එල්බගෙන හටගන්න. ඒ ඊළඟට උපදනා වූ භවාංගසිත ඒ අරමුණෙහි මේ එල්බගෙන නැවත නැවතත් හට ගන්නවා. ඊළඟට යම් අවස්ථාවකදී චිත්ත වීති උපදිනවා නම් වෙන අරමුණක එල්බගෙන ඒ චිත්ත වීතියක අවසානයේදී නැවතත් සිත භවාංගයට වැටෙනවා. අර ප්‍රතිසන්දියෙන් ගත්ත අරමුණෙහිම එල්බගෙන ඒ අරමුණු වල එල්බෙන්නට සිතට ආවර්ජනයක උපකාරයක් වුමනා කරන්නේ නැහැ. අනේම ආවර්ජනයක උපකාරයක් නැතිව හටගන්නා සිත් වෙන ඒ ප්‍රතිසන්දිය භවාංගය ත්‍ෘතිය කියන මේ කෘත්‍යයන් සිදු කරන සිත් තමා ద్వාර විමුක්ත සිත්. ඒවා ద్వාර විමුක්ත සිත්. ద్వාරයකට ඇතුළත් නැහැ. ඒවත් තිබෙනවා 19ක්. ద్వාර විමුක්ත සිත් 19. ඒ ප්‍රතිසන්දි ආදී කෘත්‍යයන් සිදු කරන ඒ සිත් 19 ප්‍රතිසන්දි භවාංග ත්‍ෘති කියන ඒ කෘත්‍ය තුන සිදු කරන සිත් 19. ඊළඟට එනවා දැනගන්නට ඒකද්්වාරික සිත් කියලා. ඒකද්්වාරික සිත් කියන්නේ මේ සිත් 89ක් තිබෙනවා. ඒ සිත් 89 අතුරෙන් සමහර සිතක් තිබෙනවා එක ద్వාරයක පමණයි ඒව ලැබෙන්නේ. දැන් මේ දිනතුන්ට නිකම්ම ඒ පිළිබඳ නිදර්ශන දෙත හැකිනේ. අපි අහුවොත් ප්‍රශ්නයක් එකම ద్వාරයක ලැබෙන සිත් දෙකක් ගැන කියන්නේ කියලා. එක ద్వාරයේ මිසක වෙන ద్వාරයක උපදින්නේම නැහැ. ඉතින් අමාරුවක් නැතුව කියත හැකිනේ. චක්සුද්්වාරික සිත් දෙක කියන්නේ. චක්සුද්්වාරික සිත් දෙක උපදින්නේ චක්සුද්්වාරයේ පමණයි. වෙන කොහෙවත් උපදින්නේ නැහැ වෙන ద్వාරයක. ඒ නිසා මේ දෙක ඒකද්්වාරික සිත් දෙකක්. සෝත විඥාන සිත් දෙක ඒකද්්වාරික. ගහන විඥාන සිත් දෙක ඒකද්්වාරික. ජීවහා විඥාන සිත් දෙක ඒකද්්වාරික. කාය විඥාන සිත් දෙක ඒකද්්වාරික. දැන් එහෙම ගත්තාම මේ විපංච විඥාණයම ඒකද්්වාරික. ඊළඟට එන්නේ මනෝද්වාරිකවම ලැබෙන මනෝද්වාරිකවම පමණක් ලැබෙන සිත් අපි කියවනේ දැන් පංචද්වාරිකව ලැබෙනවායි කිව්වා අපි සිත් 46යි 54ක් මේ 54ක් ලැබෙනවායි කිව්වනේ ඒ 54ට අර ජවන කෘත්‍ය සිදු කරන අර්පණා ජවන් 26 අපි ගත්තෙම නැහැ. ගත්තේ නැහැ පංච ඒ කියන්නේ මේ පංචද්වාරිකව ලැබෙන ජවන් වශයෙන් ගත්තේ. එයින් පෙනෙන්නේ කුමක්ද? ඒ ජවන් ලැබෙන්නේ අර්පණා ජවන් ලැබෙන්නේ මනෝද්වාරික. මනෝද්වාරිකව ලැබෙන ජවන් සිත් සියල්ලම මනෝද්වාරිකව ලැබෙනවා. අර්පණා ජවන් ලැබෙන්නේ මනෝද්වාරිකව පමණයි. ඒ නිසා ඒ අර්පණා ජවන් 26 ඒකද්්වාරික සිත් වලටයි ඇතුළත් වන්නේ. එතකොට විපංච විඥානයත් අර්පණා ජවන් 26ක් කියන ඒ 36. ඒකද්්වාරික සිත් එක ద్వාරයකයි ලැබෙන්නේ. එයින් විපංච විඥානය පිළිවෙලින් චක්කු විඥාන සිත් චක්සුද්්වාරෙහි, සෝත විඥාන සිත් සෝතද්්වාරෙහි, ගාහන විඥාන සිත් දෙක ගාහනද්්වාරෙහි, ජීවා විඥාන සිත් දෙක ජීවාද්්වාරෙහි, කාය විඥාන සිත් දෙක කායද්්වාරෙහි. එහෙම ඒවා ඒකද්්වාරික වන්නේ ඒ විදිහට. අර්පණා ජවන් 26 මනෝද්්වාරය. ඒකද්්වාරය. ඊළඟට එනවා පංචද්්වාරික සිත්. පංචද්්වාරික සිත්ේ කීවේ ඒ ద్వාර පහෙයිම ద్వාර පහක ලැබෙන සිත්. දැන් අපි එක සිතක් ගත්තොත් ඒ සිත ద్వාර පහෙයිම ලැබෙනවා. අන්න එහෙම සිතුයි පංචද්්වාරික සිත්. දැන්
එකවරටම කියත හැකිනේ පංචද්වාරා වජ්ජන සිත. පංචද්වාරා වජ්ජන සිත ඒ නමම දීලා තිබෙන්නේ නේ චක්ෂුරාදී ద్వාර පහේ ආවර්ජන කෘත්‍යය සිදු කරන සිත. ඒ නිසායි පංචද්වාරා වජ්ජන සිතේ. ඒ නිසා ඒ සිත නමින්ම පේනවා පංචද්වාරෙහි ලැබෙන සිතක්. පංචද්වාරික සිතක්. තව පංචද්වාරිකව ලැබෙන සිත් මොනවාද? අපි ඊළඟට කියන්නේ ඔය චක්කු විඥානාදීට පස්සේ එන්නේ මොන සිතද? සම්පටිච්ඡන. සම්පටිච්ඡනේ කියන්නේ ඒ රූපාරම්මණය දකිමින් චක්කු විඥානය උපන් කල්හි ඊට අනතුරුව ඒ පිළිගැනීම වශයෙන් උපදනා සම්පටිච්ඡන සිත. ඒ විදිහට සම්පටිච්ඡන සිත් දෙකක් තිබෙනවානේ අකුසල විපාක සම්පටිච්ඡන සිත, කුසල විපාක සම්පටිච්ඡන. ඒ දෙකම පංචද්වාරෙහි ලැබෙන සිත් දෙකක්. ඒ දෙකත් පංචද්වාරිකයි. ඒකට පංචද්වාරා වජ්ජනයයි සම්පටිච්ඡනයයි ඊළඟට එච්චරයි. ඒ වාට කියන්නේ ඒ තුනම එකතු කොට කියන නමක් අපි ඉගෙන ගත්තා නේද? ඒ වාට කියනවා මනෝ ධාතු ත්‍රිකය කියලා. මනෝ ධාතු ත්‍රිකය. ඒ බොහෝම ඒවායේ අර විඥාන කෘත්‍ය නැත්නම් දැනගැනීම් කෘත්‍ය මේ අනිත් සිත්වල තරම් ප්‍රබල නැති පංචද්වාරා වජ්ජනයයි සම්පටිච්ඡනයයි. ඒ කියන මනන මත්තංගා මනෝ ධාතු. හුදු දැනගැනීම මාත්‍රයක්. ඒකේ දැනගැනීම ඔය චක්කු විඥානාදීෙන් මේ ලොකු දැනගැනීමක් නෙවෙයි. ඒකයි එතන මනන මත්තංගා මනෝ ධාතු කියලා නම් කරලා තිබෙනවා. ඒ සම්පටිච්ඡන පංචද්වාරා වජ්ජනයත් සම්පටිච්ඡන දෙකක් කියන මේ මනෝ ධාතු ත්‍රිකය පංචද්වාරික සිත්. ඒකට පංචද්වාරික සිත් තුනක්. ඊළඟට එනවා ඡද්වාරික සිත්. ඡද්වාරික සිත් කියන්නේ ద్వාර 6 ලැබෙන සිත්. ద్వාර 6කම ලැබෙන සිත්. ඒ ద్వාර 6ෙම ලැබෙන සිත් කෘත්‍යයන් පිළිබඳව තේරුම් ගත් කල්හි ලේසි වෙනවා. දැන් සුඛ සම්තීරණය. සුඛ සම්තීරණය කියේ සෝමනස්ස සහගත සම්තීරණ සිත. ඒ සෝමනස්ස සහගත සම්තීරණ සිත සම්තීරණ කෘත්‍යය සිදු කරනවා. ඒ නමම සම්තීරණ කියන නම දීලා තිබෙන්නේ සම්තීරණ කෘත්‍යය ගැන සලකාගෙන නැහැ. සෝමනස්ස සහගත සම්තීරණ. ඒ සම්තීරණ කෘත්‍යය සිදු කරන්නේ මොන ద్వාරවලද? පංචද්වාරය. චක්ෂුද්වාරෙහි, සෝතද්වාරෙහි, ගහනද්වාරෙහි, ජීවහද්වාරෙහි, කායද්වාරෙහි කියන ඒ පංචද්වාරෙහි සම්තීරණ කෘත්‍යය කරනවා. දැන් මේ පංචද්වාරිකයේ සිතක් කියලා නෙවෙයි ඒකට කිව්වේ. ඒක චද්වාරික සිතක් කියන්නේ. ඒකෝර තව ద్వාරයේ අනිද්වාරයේ මනෝද්වාරයේනේ. මනෝද්වාරෙහි ලැබෙන්නේ නැහැ සම්තීරණ කෘත්‍යය. මනෝද්වාරයේ ලැබෙන්නේ. එහෙමනම් සම්තීරණ සිත මනෝද්වාරිකවත් ලැබෙනවා නම් වෙන කෘත්‍යයකින් ලැබෙන්නට ඕන. මොකක්ද වෙන කෘත්‍යය? අනිත් කෘත්‍යය කුමක්ද? ඒ තමයි තදාරම්මන කෘත්‍යය. තදාරම්මන කෘත්‍යය කියන්නේ ජවණයෙන් ගත්ත අරමුණේ එල්බගෙන කාම ජවණයෙන් ගත් අරමුණේ එල්බගෙන හටගන්නා විපාක සිත් 11ක් තමයි තදාරම්මන කෘත්‍යය කරන්නේ. මහා විපාක 8යි, සම්තීරණ සිත් 3යි. ඉතින් මේ එක සම්තීරණයක් නේ සුඛ සම්තීරණය, සෝමනස්ස සම්තීරණය. ඒ සෝමනස්ස සම්තීරණය කෘත්‍ය දෙකක් සිදු කරන සිතක්. කෘත්‍ය වශයෙන් කෘත්‍ය දෙකක් සිදු කරන. මොනවාද කරන කෘත්‍ය? කරන කෘත්‍ය එකක් සම්තීරණ කෘත්‍ය, අනික තදාරම්මන කෘත්‍ය. ඒකට තදාරම්මන කෘත්‍ය සිදු කරනවා ద్వාර 6යිම. සම්තීරණ කෘත්‍ය සිදු කරනවා ద్వාර 5ක. එතකොට වැඩි ద్వාර ගණන 6නේ. එතකොට ඒක ඒ නිසා චද්වාරික සිතක්. සුඛ සම්තීර්ණය කියව සෝමනස්ස සම්තීර්ණය. අනිත් එක වත්තපන සිත. වත්තපන සිතේ කීවේ කුමකටද? උපේක්ෂා සහගත මනෝද්වාරා වජ්ජන සිත. උපේක්ෂා සහගත මනෝද්වාරා වජ්ජන සිත පිළිබඳව එනවා ඒ කෘත්‍ය සංග්‍රහයේදී මනෝද්වාරා වජ්ජනං පංචද්වාරේ වත්තපන කිච්ඡං සාධේති.
මනෝද්වාරා වජ්ජන සිත වනාහි පංචද්වාරයෙහි වොත්තපන කෘත්‍යය ව්‍යවස්ථාපන කෘත්‍යයද සිදු කරයි. ඒකට පංචද්වාරයේදී ඒකනේ දැන් සම්පරිච්ඡන සම්පීරණ කියන ඒ සම්පීරණ සිතට අනතුරුව ලැබෙන සිත දක්වන්නේ වොත්තපන කියලා. ඒ වොත්තපන වශයෙන් ලැබෙන්නේ මොන සිතද? මනෝද්වාරා වජ්ජන සිත. එතන කරන කෘත්‍යය අනුවයි ඒකට වොත්තපන කියන නම ඒ අවස්ථාවේදී දෙන්නේ. වොත්තපන. එහෙනම් ඒ වොත්තපන කෘත්‍යය ශබ්ද්වාරෙහිම ලැබෙන සිතක් කියලා දක්වන වොත්තපන සිත. ඒ කියේ වොත්තපන කෘත්‍යය ශබ්ද්වාරෙහිම කෙරෙන කෘත්‍යය හැටියට ගන්නට නෙවෙයි. වොත්තපන කෘත්‍යය පංචද්වාරෙහිම ලැබෙන. වොත්තපන කෘත්‍යය. මනෝද්වාරෙහි ඒ සිතේ කෘත්‍යය වන්නේ ආවර්ජන කෘත්‍යය. මනෝද්වාරෙහිදී ආවර්ජන කෘත්‍යය, පංචද්වාරෙහිදී වොත්තපන කෘත්‍යය. ඒ වොත්තපන කෘත්‍යයේ සිදු කිරීම වශයෙන් පංචද්වාරෙහි, ආවර්ජන කෘත්‍යයේ සිදු කිරීම වශයෙන් මනෝද්වාරෙහි ලැබෙන බැවින් ඒ සිත ద్వාර 6ක ලැබෙන සිතක්. එබැවින් එය චද්වාරික සිතක්. ඊළඟට එන්නේ කාම ජවන් 29. කාම ජවන් 29 අකුසල් සිත් 12යි, මහා කුසල් 8යි, මහා ක්‍රියා 8යි, හසතුප්පාද සිතයි කියන ඒ 29 කාම ජවන් 29. ඒ කාම ජවන් 29 අප ඉගෙන ගත්ත පංචද්වාරෙහිම ජවන කෘත්‍යයෙන් ලැබෙනවායි කියලා. කාම ජවන් 29 එන්නේ පංචද්වාරෙහිදී ඒ 54ක් ගත්තේ ඒ 29ත් එකතු කරලානේ. ඊළඟට ඒ පංචද්වාරෙහි පමණක් නෙවෙයි ඒ කාම ජවන් ලැබෙන්නේ, මනෝද්වාරෙහි ලැබෙනවා. මනෝද්වාරෙහි ඒ කාම ජවන් ලැබෙනවා. ඒ නිසා කාම ජවන් 29 ශබ්ද්වාරික සිත් 29යි. ශබ්ද්වාර. එහෙම ගත්තම ඒ සෝමනස්ස සම්පීර්ණ සිතත්, වොත්තපන සිතේ කියන ඒ මනෝද්වාරා වජ්ජන සිතත්, කාම ජවන් 29ක් කියන ඒ සිත් 31 ශබ්ද්වාරික සිත. ඊළඟට එනවා වර එක චද්වාරික වෙන, තවත් වර එක ద్వාර විමුක්ත වෙන සිත්. වර එක චද්වාරිකයි, වර එක ద్వාර විමුක්තයි. ඒක දැනගන්නට, ඒක තේරුම් ගන්නට ඒ සිත් මොනවද කියලා අහුලා ගන්නට අර ඒ කෘත්‍යයන් පිළිබඳව තේරුම්ගෙන තිබෙනවා නම් පහසු. මක්නිසාද අපි ద్వාර විමුක්ත සිතේ කියලා ඉගෙන ගත්තේ ප්‍රතිසන්දි භවාංග චුති කෘත්‍යයන් සිදු කරන සිත්. යම් සිත් වලින් සිදුවන්නේ ප්‍රතිසන්දි භවාංග චුති කියන කෘත්‍යයන් පමණක් නම් ඒ සිත් හැම විටම ద్వාර විමුක්තමයි. ඒවා වර එක ద్వාරික වන්නට බෑ. තේරෙනව නේද ඒක? ප්‍රතිසන්දි භවාංග චුති කියන මේ කෘත්‍ය තුන පමණක් සිදු කරනවා නම් යම් සිතකින් ඒ සිත ඒකාන්තයෙන්ම ద్వාර විමුක්තයි. නමුත් යම් සිත් තිබෙනවා නම් ඒ ප්‍රතිසන්දි භවාංග චුති කියන කෘත්‍යයන් සිදු කරන ඒ අතර වෙනත් කෘත්‍යයන්ද සිදු කරන සිත් තිබෙනවා නම් අන්න ඒවා ප්‍රතිසන්දි භවාංග චුති කෘත්‍යයන් සිදු කරන විට ద్వාර විමුක්ත වන අතර වෙනත් කෘත්‍යයන් සිදු කරන විට ద్వාරික වෙනවා. තේරුණානේ ඒක? අනේ එහෙම සිත් තිබෙනවා කීපයක්. මොනවද ඒ? ඒවා අහේතුක ප්‍රතිසන්දි යුගලය කියන අකුසල විපාක උපේක්ෂා සහගත සම්පීර්ණ සිතත්, කුසල විපාක උපේක්ෂා සහගත සම්පීර්ණ සිතත්, මහා විපාක 8. ඒ 10 ප්‍රතිසන්දි සිත් 10ක් නේ. කාමාවචර ප්‍රතිසන්දි කියන්නේ ඒවාටනේ. ඒ කාමාවචර ප්‍රතිසන්දි වශයෙන් ඒවා ලැබෙනවා නම් ద్వාර විමුක්තයි. ඒ ප්‍රතිසන්දියකට අනතුරු ඒවා භවාංග වශයෙන්ුත් ලැබෙනවානේ. අන්තිමේදී චුති වශයෙන්ුත් ලැබෙනවානේ. ඒ අවස්ථාවවලදී මේ 10ම ద్వාර විමුක්තයි. නමුත් ඒ සම්පීර්ණ සිත් දෙකට පංචද්වාරෙහි සම්පීර්ණ
කෘත්‍යයක් ෂඩ්්වාරෙහි තදාරම්මන කෘත්‍යයක් තිබෙනවා. පංචද්වාරෙහි සම්තිරණ කෘත්‍යය. සම්පටිච්ඡේදයට අනුතුරුව ලැබෙනවා සම්තිරණ වශයෙන්. ద్వාර 6හිම ලැබෙනවා තදාරම්මන කෘත්‍යය. ඒ නිසා මේ සිත් දෙක වැඩි ద్వාර ගණනක් ගන්නවා නම් ద్వාර 6න් ඒ ద్వාර 6හිම ලැබෙන අවස්ථා තිබෙනවා. එකද ద్వාරයකවත් නොලැබෙන, ඒ කියන්නේ ద్వාරික නොවන අවස්ථාවක් තිබෙනවා මේ සිත් දෙකට. ඒ නිසා මේ සිත් දෙක වර එක ద్వාරික වෙන, ෂඩ්්වාරික වෙනවා, වර එක ద్వාර විමුක්තයි. මහා විපාකාට ප්‍රතිසන්දි භවාංග චුති කියන ඒ කෘත්‍යයෙන් ලැබෙන විට ద్వාර විමුක්තයි. නමුත් මහා විපාක 8ට මේ කියන ලද කෘත්‍ය තුන හැර තවත් කෘත්‍යයක් තියෙන බව අපි ඉගෙන ගත්තානේ. ඒ මොකක්ද? තදාරම්මන කෘත්‍යය. අනේ තදාරම්මන කෘත්‍යය ద్వාර 6හිම ලැබෙනවා. එබැවින් ඒ සිත් 10 වර එක චද්වාරිකද වෙන, වර එක ద్వාර විමුක්තද වෙන සිත්. ඊළඟට එන්නේ ඒකාන්ත ద్వාර විමුක්ත සිත්. ඒක ලේසි. ඒකාන්ත ద్వාර විමුක්ත සිත්. මොනවාද ඒකාන්ත ద్వාර විමුක්ත වන්නේ? පටිසන්ධි භවාංග චුති කෘත්‍යයන් පමණක් සිදු කරන සිත් තිබේ නම් ඒවා ඒකාන්ත ద్వාර විමුක්තයි. මොනවාද ඒවා? රූපාවචර විපාක සිත් 4ක්, අරූපාවචර විපාක සිත් 4ක්. රූපාවචර විපාක සිත් 4 රූප භූමියෙහි ප්‍රතිසන්ධි භවාංග චුති කෘත්‍යයන්ගෙන් ලැබෙනවා. අරූපාවචර විපාක සිත් 4 අරූප භූමියෙහි ප්‍රතිසන්ධි භවාංග චුති කෘත්‍යයෙන් ලැබෙනවා. ඒ නිසා ඒවා ඒකාන්ත ద్వාර විමුක්ත සිත්. එහෙම ඒකාන්ත ద్వාර විමුක්ත සිත් කීයද එහෙමනම් 9යි තිබෙන්නේ. රූපාවචර විපාක සිත් 5යි, අරූපාවචර විපාක සිත් 4යි. අනේ මේ විදිහට මේ ద్వාර සංග්‍රහය ඉගෙන ගන්න. මේ සංග්‍රහය ඉතා වැදගත් සංග්‍රහයක්. මේ එන ඒ කෘත්‍ය සංග්‍රහය, ඒ ద్వාර සංග්‍රහය, ආරම්මන සංග්‍රහය. අපි මේ සංග්‍රහයට කියන්නේ ප්‍රකීර්ණක සංග්‍රහය කියලා. ප්‍රකීර්ණක සංග්‍රහය කියන්නේ ඒකේ මිශ්‍ර සංග්‍රහයක්. ඒ කියන්නේ මේ සිත් හා චෛතසික පිළිබඳ මිශ්‍ර සංග්‍රහයක් මේකේ කරන්නේ. මිශ්‍ර ආකාරයකින් මේවා දක්වනවා. ඒවා ඒ සංග්‍රහය මේ කවර මාතෘකා යටතේද දක්වන්නේ? වේදනා හේතු කිච්ච ద్వාර ආරම්මන වත්තු. ෂඩ් සංග්‍රහයක්. වේදනා වශයෙන්. වේදනා කියන විට අපි දන්නවා වේදනා තුනනේ තිබෙන්නේ. නැත්නම් 6නේ තිබෙන්නේ. නේ? නෑ වේදනා 5නේ. වේදනා 5යි. 5යි කිව්වේ සුඛ දුක්ඛ උපේක්ෂා සෝමනස්ස දෝමනස්ස. ඒ 5. ඒ 5 වේදනා සංග්‍රහයේදී ඒ 5 ගන්න. ඒ නිසා ඒක ලේසි. සුඛ වේදනාවෙන් යුක්ත වූ එක සිතයි සුඛ සාගත කාය විඥානය. දුක්ඛ වේදනාවෙන් යුක්ත වූ සිත එකයි දුක්ඛ සාගත කාය විඥානය. සෝමනස්ස වේදනාවන්ගෙන් යුක්ත වූ වේදනාවෙන් යුක්ත වූ සිත 62යි. දෝමනස්ස වේදනාවෙන් යුක්ත වූ සිත් 2යි. උපේක්ෂා වේදනාවෙන් යුක්ත වූ සිත් 55යි කියලා සිත් පිළිබඳ ඒ විදිහට ඉගෙන ගන්න. ඊළඟට හේතු සංග්‍රහයේදී ලෝභ දෝෂ මෝහ අලෝභ දෝෂ අමෝහ කියන මේ හේතු 6යි තිරෙන්නේ. ඒ හේතු 6න් ලෝභ දෝෂ මෝහ ඒකාන්ත අකුසල හේතු, අලෝභ දෝෂ අමෝහ කියන තුන වර එක කුසල හේතු වෙනවා, තවත් වර එක අව්‍යාකෘත හේතු වෙනවා. අව්‍යාකෘත හේතුයි කියේ විපාක සිත හා ක්‍රියා සිත් වල ලැබෙන විට. ඒ හේතු සංග්‍රහයේදී අප ඉගෙන ගන්නේ ඒ ලෝභාදී හේතුන් සමග යෙදෙන සිත් සහේතුක සිත් කියලා. ලෝභාදී එකද හේතුවක්වත් නොයෙදෙන සිත් අහේතුක සිත් කියලා. ඒ අහේතුක සිත් 18යි සහේතුක සිත් 71යි කියලා ඉගෙන ගන්න. ඒ අහේතුක සිත් 18 අපි වෙන් කරලා සහේතුක සිත් ඉගෙන ගත්තා. ඒක හේතුක සිත්ය, ද්වි හේතුක සිත්ය, ත්‍රි හේතුක සිත්ය. ඒක හේතුක සිත් කීවේ එක හේතුවක් පමණක් යෙදෙන සිත්. ඒවා ලැබෙන්නේ, ඒ සිත් ලැබෙන්නේ අකුසල් ගොඩේ. අකුසල් සිත් වල තිබෙන
මෝහ මූල සිත් දෙක. ඒක හේතුකයි මෝහ නැමැති හේතුව හා එක්ව යෙදෙන සිත් බැවින්. ඒක හේතුක සිත් දෙකක්. මෝහ මූල සිත් දෙක. ද්වි හේතුක සිත් 22යි කියලා ඉගෙන ගත්තේ. ඉතිරි අකුසල් සිත් 10 ද්වි හේතුකයි 8ක් ලෝභ මෝහ කියන හේතු දෙක සමගත් අනිත් දෙක දෝෂ මෝහ කියන හේතු දෙක සමගත් යෙදෙන බැවින් ද්වි හේතුකයි. ඥාන විප්‍රයුක්ත සිත් 12ක් තිබෙනවා කාමසෝබණෙහි. ඒ 12 අලෝභ අදෝෂ කියන හේතු දෙකෙන් යුක්තයි. එබැවින් ඒවා ද්වි හේතුකයි. අකුසල් වල 10යි සෝබණයන්හි 12යි එකතු වුණාම 22යි ඒ ද්වි හේතුක සිත්. ත්‍රි හේතුක සිත් 47යි කියලා ඉගෙන ගත්තේ. ඥාන සංප්‍රයුක්ත කාමසෝබන වල ලැබෙන සිත් තිබෙනවා 12ක්. මහග්ගත සිත් 27යි ලෝකෝත්තර සිත් 8යි. ඒ 47යි ඒ ත්‍රි හේතුක සිත් දෙක. ඒ හේතු සංග්‍රහය එහෙම ඉගෙන ගත්තා. ඊළඟට කිච්ච සංග්‍රහය. කෘත්‍ය වශයෙන් 14ක් තිබෙනවා. ප්‍රතිසන්දි භවංග ආවජ්ජන දස්සන සවන ගායන සායන කුසන සම්පදිච්ඡන සම්තීරණ වොත්තපන ජවන තදාරම්මන චුති කියලා. ඒ සිත් ඒ කෘත්‍යයන් පිළිබඳව ඉගෙනගෙන ඒ කෘත්‍යයන් කරන සිත් මොනවද කියලා දැනගන්න. ප්‍රතිසන්දි කෘත්‍යවත් සිත් 19යි. ඒවාමයි භවාංග කෘත්‍යවත් සිත් 19. ඊළඟට ආවජ්ජන කෘත්‍යවත් සිත් තිබෙනවා දෙකක්. පංචද්වාරා වජ්ජන මනෝද්වාරා වජ්ජන. දස්සන සවන ගායන සායන කුසන කියන මේ කෘත්‍යයන් සිදු කරන සිත් පිළිවෙලින්ම ඒ කෘත්‍යයන් අනුව දෙක දෙක බැගින් තිබෙනවා. චක්කු විඥාන සිත් දෙක, සෝත විඥාන සිත් දෙක, ගාන විඥාන සිත් දෙක, ජීවහා විඥාන සිත් දෙක, කාය විඥාන සිත් දෙක. සම්පටිච්ඡන කෘත්‍යවත් සිත් දෙකක් තිබෙනවා. අකුසල විපාක සම්පටිච්ඡන සිත හා කුසල විපාක සම්පටිච්ඡන සිත. සම්තීරණ කෘත්‍යවත් සිත් තුනක් තිබෙනවා. උපේක්ෂා සහගත සම්තීරණ සිත් දෙකක් තිබෙනවා. සෝමනස්ස සහගත සම්තීරණ සිත් එකක් තිබෙනවා. මේ සම්තීරණ කෘත්‍යවත්. ඊළඟට වොත්තපන කෘත්‍යය කියන්නේ එක සිතකින් කරන එකක්. ඒ මනෝද්වාරා වජ්ජන සිත පංචද්වාරයේදී වොත්තපන කෘත්‍යය සිදු කරනවා. ඒ සිත් තිබෙන්නේ එකයි. ඊළඟට ජවන කෘත්‍යවත් සිත් තිබෙනවා 55. ඒ 55 අකුසල් සිත් 12යි, මහා කුසල් 8යි, ඒකට 20යි, මහා ක්‍රියා 8යි, 28යි, හසිතුප්පාද සිතයි 29යි. ඒ 29ට කියනවා කාම ජවන් 29. තව අර්පණා ජවන් 26ක් තිබෙනවා. මහග්ගත කුසල් 9යි, මහග්ගත ක්‍රියා 9යි. මහග්ගත කුසල් 9යි කීවේ රූපාවචර කුසල් සිත් 5යි, අරූපාවචර කුසල් සිත් 4යි. මහග්ගත ක්‍රියා 9යි කීවේ රූපාවචර ක්‍රියා සිත් 5යි, අරූපාවචර ක්‍රියා සිත් 4යි. එතකොට එතන ලැබෙනවා 18ක්. අනිත් අර්පණා ජවන් 8 තමයි ලෝකෝත්තර සිත් 8. මාර්ග සිත් 4යි, ඵල සිත් 4යි. අනේ ජවන කෘත්‍යවත් සිත් සියල්ලම 55 වන්නේ එලෙස. ඊළඟට තදාරම්මන කෘත්‍යය. තදාරම්මන කෘත්‍යය කියවේ කාම ජවන් වලට පසුව ලැබෙන්නේ ඒ තදාරම්මන කෘත්‍යය. අර්පණා ජවන් වලට පසුව ලැබෙන්නේ නැහැ. අර්පණා වීතිවල තදාරම්මන ලැබෙන්නේ නැහැ. කාම ජවන වීතිවලමයි තදාරම්මන ලැබෙන්නේ. අපි තදාරම්මන පිළිබඳ තදාරම්මන ඒ විභාගය, තදාරම්මන පිළිබඳ විශේෂ විභාගය ඉගෙන ගන්න අවස්ථාවක් එනවා. චිත්ත වීති ගැන කතා කරද්දී ඒ අවස්ථාවේදී ඒ කාරණේ ගැන සලකලා බලන්න. ඒ තදාරම්මන කෘත්‍යවත් සිත් 11ක් තිබෙනවා. මහා විපාක 8යි, සම්තීරණ සිත් 3යි. ඊළඟට එන්නේ චුති කෘත්‍යය. චුති කෘත්‍යය අර ප්‍රතිසන්දි කෘත්‍යවත් සිත්ම චුති කෘත්‍යයක් සිදු කරන්නේ. ඒ නිසා චුති කෘත්‍යවත් සිත් තිබෙන්නේද 19යි. මේ අහේතුක ප්‍රතිසන්දි යුගල වශයෙන් ගත් සිත් 2යි, මහා විපාක 8යි, මහග්ගත විපාක 9යි. අනේ ඒ කෘත්‍යවත් සිත් ඒ ద్వාරිකවයි ලැබෙන්නේ. එතකොට ප්‍රතිසන්දි භවාංග චුති පමනක් කරන සිත් වෙතොත් ඒවා ద్వාරයෙන් පිටයි. ద్వාර විමුක්තයි. ద్వාරික නැහැ. වෙන වෙනත් කෘත්‍යයන් සිදු කරනවා නම් එවිට ලැබෙන්නේ ద్వාරිකව. ඇතැම් විටක චක්සුද්්වාරිකව, ඇතැම් විටක සෝතද්්වාරිකව, ඇතැම් විටක ධානද්්වාරිකව, ඇතැම් විටක ජීවාද්්වාරිකව, ඇතැම් විටක කායද්්වාරිකව, නැත්නම් මනෝද්්වාරික.
ద్వాර විමුක්ත සිත්තේ කීවේ ප්‍රතිසන්දි වශයෙන් ලැබෙනකොට ద్వාර විමුක්තයි. භවාංග වශයෙන් ලැබෙන විට ద్వාර විමුක්තයි. ත්‍ෘති වශයෙන් ලැබෙන විට ద్వාර විමුක්තයි. වෙන අවස්ථාවලදී එහෙම ద్వාර විමුක්ත වීමක් නැහැ. ඒ නිසා ඒ ප්‍රතිසන්දි භවාංග ත්‍ෘති වශයෙන් උපදනා සිත් වෙනත් කෘත්‍යයන් සිදු කරන සිත් නම් අනේ වෙනත් කෘත්‍යයන් සිදු කරන විට ඒවා ලැබෙන්නේ ద్వාරිකව කියන බව තේරුම් ගන්නට. ඒවා තමයි අර වර එක චද්වාරික දෙවන වර එක ద్వාර විමුක්ත දෙවන සිත්ති. ඒකාන්ත ద్వාර විමුක්තේ කීවේ මහග්ගත විපාක 9. මේ මහග්ගත විපාක 9ට වෙන කෘත්‍යයක් නැහැ. ප්‍රතිසන්දි කෘත්‍යය සිදු කරනවා, භාංග කෘත්‍යය සිදු කරනවා, ත්‍ෘති කෘත්‍යය සිදු කරනවා. ඉන් පිටත් කර කෘත්‍යයක් ඒ සිත්වලට නැහැ. ඒ නිසා ඒවායි ඒකාන්ත ద్వාර විමුක්ත සිත්. දැන් මේ කරුණු බොහොම අපට උපකාර වෙනවා. චිත්ත වීති පිළිබඳව කතා කරද්දී ඒ වගේම මේ අභිධර්මයේ පිළිබඳව වැඩි දුර ඉගෙනීම කරන විට මේ දැන් අප මේ ඉගෙන ගන්නා කරුණු තාම උපකාරයි. දැන් ඔය ප්‍රත්‍ය කාණ්ඩයේම කියන අවස්ථාවේදී අභිධර්මාර්ථ සංග්‍රහයේම එන ප්‍රත්‍ය කාණ්ඩයක් තිබෙනවා. ඒ හරිය කියන විට ඒ කොටස මේවා බොහෝම උපකාරයි. ඒ ප්‍රත්‍යයන්ගේ තිබෙන ඒ උපකාරක ධර්ම උපකාරක ශක්ති පිළිබඳව කතා කරන විට මේ දැනගෙන ආරම්භන වශයෙන් කරන උපකාරක. එතකොට ඒක ආරම්භන සංග්‍රහයේදී අපි ඉගෙන ගන්නවා. දැන් මේ ළඟට අපිට කියන්නට තිබෙන්නේ ආරම්භන සංග්‍රහය. ඒ ආරම්භන සංග්‍රහයන් බොහොම වැදගත්. අරමුණු නම් තිබෙන්නේ කොයිතරම් ලෝකෙහි හා ලෝකෙහින් පිටත්තර යම්තාක් දේ වශයෙන් සලකන ධර්ම වශයෙන් සලකන ඒවා තිබේ නම් ඒ කිසිවක් අරමුණුයි කියන මෙයින් පරිබාහිර නැහැ. හැම දෙයක්ම අරමුණු සංඛ්‍යාවට වැටෙනවා. ඒ අරමුණු සංඛ්‍යාවට වැටෙන සියල්ලම අරමුණු 6ට ඇතුළත් වෙනවා. අරමුණු 6ක් තිබෙනවා. ඒ 6ට ඇතුළත්. ඒ අරමුණු 6යි කියන විට ඒ 6න් පිටත්තර මොනවත් නැහැ. කිසිවක් නැහැ. ඒ 6ට අන්තර්ගතයි සියලුම දේ. රූපාරම්මන, සද්ධාරම්මන, ගන්ධාරම්මන, රසාරම්මන, පොට්ටබ්බාරම්මන, ධම්මාරම්මන. මේ රූපාරම්මන, සද්ධාරම්මන, ගන්ධාරම්මන, රසාරම්මන, පොට්ටබ්බාරම්මනයි කියන විට ඒකට ඇතුළත් වන්නේ රූප වලිනුත් රූපවල අපි රූප තාම ඉගෙන ගත්තේ නැහැ. නමුත් අපි මුලදීම පරමාර්ථ 4 ගැන කියද්දී රූප 28කයි කියලා ඉගෙන ගත්තා. සාමාන්‍ය රූප සංඛ්‍යා වශයෙන් දැනගත්ත රූප 28යි. ඒ රූප 28 අතුරෙන් මේ රූපාරම්මන, ශබ්දාරම්මන, ගන්ධාරම්මන, රසාරම්මන, පොට්ටබ්බාරම්මන කියන මේ අරමුණු වලට ඇතුළත් වන්නේ රූප 7යි. රූප 7යි කියලා. රූපාරම්මණය කියන විට වර්ණ රූපය, ශබ්දාරම්මණය කියන විට ශබ්ද රූපය, ගන්ධාරම්මණය කියන විට ගන්ධ රූපය, රසාරම්මණය කියන විට රස රූපය, පොට්ටබ්බාරම්මණය කියන විට පඨවි, තේජෝ, වායෝ කියන එක. ඒකට 7යි අටලා. තව රූප කොච්චර ඉතිරිද? ඒවා රූපාරම්මන, ශබ්දාරම්මන, ගන්ධාරම්මන, රසාරම්මන, පොට්ටබ්බාරම්මන කියන ඒ පහට ඇතුළත් නැහැ. ඉතිරි රූප සියල්ල. රූප 21ක් තව තිබෙනවා. ඒ රූප 21න් පහක් තමයි ප්‍රසාද රූප. ප්‍රසාද චක්කු, සෝත, ධාන, જીවහා, කාය කියන ප්‍රසාද රූප පහ. අර 21. ඉතිරි 16 තමයි සුකුම රූප කියලා කියන්නේ. ඒ ප්‍රසාද රූපත් සුකුම රූපත් කියන ඒ 21 ඇතුළත් වන්නේ ධම්මාරම්මන කියන ගොඩට. ධම්මාරම්මන. ඒ නිසා අපිට තේරුම් ගන්නට පුළුවන් ධම්මාරම්මනයයි කියන්නේ කොයිතරම් විශාල එකක්ද. ධම්මාරම්මන කියන ගොඩට මොනතරම් දේ ඇතුළු වෙනවද? රූප වලිනුත් 21ක් ඇතුළත් වෙනවා.
ධම්මාරම්මණය. ප්‍රසාද පසයි සුකුම රූප 16යි. ඊළඟට සිත් සියල්ලම ධම්මාරම්මණයි. චෛතසික සියල්ලම ධම්මාරම්මණයි. නිර්වාණය ධම්මාරම්මණයයි. ඒ චිත්ත චෛතසික රූප නිබ්බාන කියන ඒ පරමාර්ථ සතරෙන් පිටත්තර වූ ප්‍රඥප්ති කියන ඒ සියල්ලම ධම්මාරම්මන. ප්‍රඥප්තිය කියන්නේ ධම්මාරම්මන. ඒ නිසා ඒ ආරම්මන සංග්‍රහය. දැන් අපට ඇතන් විටක සිත් උපදිනවා රූපාරම්මණයක ඉල්බගෙන. ඇතන් විටක ශබ්දාරම්මණයක ඉල්බගෙන. ඇතන් විටක ගන්ධාරම්මණයක ඉල්බගෙන. ඇතන් විටක රසාරම්මණයක ඉල්බගෙන. ඇතන් විටක පොට්ටබ්බාරම්මණයක ඉල්බගෙන. ඇතන් විටක අර ප්‍රසාද සුක්ම රූප චිත්ත චේතසික නිබ්බාන පඤ්ඤත්ති කියන ලද ඒ සියල්ල ඇතුළත් වන යම් කිසි ධම්මාරම්මණයක ඉල්බගෙන අපට සිත් හටයි ඇතිද. ඉතින් ඒ ධම්මාරම්මණය තමයි විශාල. ඉතින් මේ ආරම්මන සංග්‍රහය අපි අනිත් දවසේ කියමු. මෙතෙක් අප ඉගෙනගෙන තිබෙන කරුණු මතක් කරගන්නටත් ඕන. මම මේ ස්ථානයේදී විස්තර කරපු චෛතසික අතුරෙන් සති චෛතසිකයේ පිළිබඳ වැඩි විස්තරයක් කරලා නැහැ. එය වන්නට ඇත්තේ දවසක් අපි මීපිරිගල මේ ගිහින් ආපසු ආවේ බොහොම ප්‍රමාද වෙලා එදාමයි සතිය පිළිබඳව කතා කරන්නට සිදු වුණේ. අපි පැයක කතාවක් එදා කළේ නැහැ. කොහොම හරි සතිය පිළිබඳ විස්තරයක් කිරීම මග ඇරිලා තියෙනවා. මට ඒක ටේප් එක අහනකොටයි දැනගන්නට ලැබුණේ. පස්සේ කතා කරලා තියෙනවා සතිය ගැන නෙවෙයි, ඉන් එහා ඒවා ප්‍රඥා ආදී ධර්ම පිළිබඳව කතා කරලා තියෙන්නේ. මට අදහසක් වුණොත් මීළඟ දිනෙහිදී ඒ සති චෛතසිකය පිළිබඳව. මොකද ඒ ස්ථානයේ අපගේ කතා සියල්ලම හාමුදුරුවෝ අහනවා නැවත නැවතත් අහනවා. මට මේ අපි ගියා හාමුදුරුවන්ව හම්බ වෙන්නට පෙරේදා. ඒ ගිය වෙලාවේ කිව්වා ඒ සමහර හාමුදුරුවෝ මේ ඒවා ගෙනිහිල්ල නැවත නැවතත් අහනවා කියලා. අහනවා කිව්වා හාමුදුරුවෝ තව කිව්වා හාමුදුරුවන්ට ලොකු පහසුවක් මේ නිසා ලැබෙනවා කියලා. මම නැත්නම් හාමුදුරුවෝ කතා කරන්නට වෙනවානේ. ඉතින් මේ ඒ නිසා මම හිතුවා ඒ සති චෛතසිකය පිළිබඳ මම සතිය පිළිබඳ කරපු කතාව සමහර තැනක ඇති මේ ඒ පටිවලට අරගෙන මම බැලුවා මහලංග තිබුණේ නැහැ එකක්වත්. ඒ නිසා සතිය පිළිබඳව අනිත් දිනෙදී අපි දේශනයක් කරමු. සති චෛතසිකය ගැන. සති චෛතසිකේ ඊළඟට අපිට පුළුවන් ධම්මාරම්මණය ගැන මේ ආරම්මන සංග්‍රහය ගැන කියන්න. අද අපි එතකින් නවත්වමු. සබ්බේ සංඛාරා අනිච්චාති යදා පඤ්ඤාය පස්සී යතෙන්දින්දති විච්ඡේතමං භූතියා. සබ්බේ සංඛාරා දුක්ඛා යදා පඤ්ඤාය පස්සී යතෙන්දින්දති විච්ඡේතමං භූතියා. සබ්බේ ධම්මානත්තා යදා පඤ්ඤාය පස්සී යතෙන්දින්දති විච්ඡේතමං භූතියා. දුක්ඛප්පත්තාති දුක්ඛාප්පත්තාති භයං සෝකප්පත්තාති දුක්ඛා උප්පත්ති පාරිණු ආකාශත්තාති කුම්මත්තා දේවානාගාමී සිකා පුඤ්ඤන්තං විද්වා සංගක්ඛං සාපනං ආකාශත්තාති කුම්මත්තා දේවානාගාමී සිකා පුඤ්ඤන්තං විද්වා සංගක්ඛං සාපනං ආකාශත්තාති කුම්මත්තා දේවානාගාමී සිකා පුඤ්ඤන්තං විද්වා උදයං සුවං සදං